Welcome my Google lecture YouTube channel. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ Auxiliaries හෙවත් උපකාරක ක්‍රියාපද පිළිබඳව. අද මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලොත් එක්ක කතා කරනවා. උපකාරක ක්‍රියාපද හෙවත් Auxiliaries වාක්‍යයන් නිර්මාණය කිරීමට උපකාර වෙනවා. අපි ඒ පිළිබඳව දැන් සොයා බලමු. මෙහිදී අපි උපකාරක ක්‍රියාපද විදිහට can, could, should, must, may, might, will, shall, would, need, dear, used to, have to, had to කියන පද භාවිතා කරලා වාක්‍ය නිර්මාණය කරනවා. මේ පදවල තේරුම මම ඔයගොල්ලන්ට ලබා දී තිබෙනවා. අපි දැන් යමු වාක්‍ය නිර්මාණය කරන විදිය උපකාරක ක්‍රියාපද භාවිතා කරලා කොහොමද වෙන්නේ කියලා සොයා බලමු. පළවෙනි එක්සැම්පල් එක විදිහට I can eat rice. මට පුළුවන් බත් කන්න. දෙවෙනි එක්සැම්පල් එක විදිහට I could eat rice. මට පුළුවන් වුණා බත් කන්න. තුන්වෙනි එක්සැම්පල් එක විදිහට I should eat rice. මම බත් කෑ යුතුමයි. මම බත් කෑ යුතුයි. හතරවෙනි එක්සැම්පල් එක විදිහට I must eat rice. මම බත් කෑ යුතුමයි. පස්වෙනි එක්සැම්පල් එක විදිහට I may eat rice. මම බත් කන්න ඉඩ තිබෙනවා. I might eat rice. මම කන්නත් ඉඩ තිබෙනවා. මම බත් කාවි. I would eat rice. මම බත් කාවි සිතනවා.
I need eat rice. මම බත් කන්නම අවශ්‍යයි. I dear eat rice. මම බත් කන්න තරම් නිර්භීතයි. I used to eat rice. මං බත් කන්න පුරුදු වී සිටියා. I have to eat rice. මට බත් කන්න සිදු වෙනවා. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි වෙනවා ඇති උපකාරක ක්‍රියාපද භාවිතා කරලා වාක්‍ය නිර්මාණය කරන ආකාරය ගැන ඔයගොල්ලන්ට පැහැදිලි අවබෝධයක් ලැබෙනවා කියලා මට තේරුම් ගන්න පුළුවන්. මං හිතනවා අද පාඩම ඔයගොල්ලන්ට තේරුණා කියලා. මේ පාඩමේ තියෙන ප්‍රශ්න ඔයගොල්ලන්ට මාව දැනුවත් කරන්න පුළුවන්. ඒ වගේම ඒවට විසඳුම් හොයාගන්න පුළුවන්. මගේ channel එක subscribe කරන්න, යාළුවන්ව දැනුවත් කරන්න. මේ වගේ ලස්සන පාඩමක් මම ඊළඟ වීඩියෝ එකේනොත් ඔයාලට ගෙනත් දෙනවා. එහෙනම් යාළුවනේ අදට මම ඔයගොල්ලෝගේ සමුගන්නවා. මේ වගේ ලස්සන පාඩමක් මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගෙනල්ලා දෙනවා.